මට බෑ සුගත් ඕවට යන්න. ඔයා බය වෙන්න එපා ධම්මි. ඔයා වෙනුවෙන් ඕනේ යකෙක් එක්ක මං හැප්පෙන්නම් ධම්මි. ඔයා එන්නකෝ. ටිකට් අංකල්, මටයි මගේ පනටයි එක ටිකට් එකක් දෙන්න. යකෝ දෙන්නෙක්ට කොහොමද එක ටිකට් එකක් දෙන්නේ? දෙකක් ගනි. පෙනුමෙන් අපි දෙන්න දෙන්නෙක් වුණාට හදවතින් එක්කෙනෙක්. ආ එහෙමද පුතේ? පෙනුමෙන් මෙතන 50 ටිකට් දෙකක් වුණාට දැන් තියෙන්නේ එකක්. රුපියල් 100යි. අයුක්තිය අසාධාරණ රජ කරන මේ ලෝකේ ඔව්. මගේ සංකුට්ටි වෙන රුපියල් 100ක් කියන්නේ මොකක්ද අංකල්? හරි පුතේ හරි කරන් යන්න. දෙන්න ධම්මි අත. ඔයාගේ මේ අත අල්ලගත්තේ අතාරින්න නෙමේ ධම්මි. සත්තයි. ඔයා වෙනුවෙන් මං ඕන අපායකට යනවා. අනේ මට බෑ සුගත් ඕකට යන්න. බුදු අප්පා ධම්මි. ඒ මහ ලොකු ප්‍රේමවන්තයා කිව්වේ නම් කොහොමද? අතින්වත් අතාරින්නේ නෑ කියලා කිව්වේ. අවසානයට මාවත් දාලා දිව්වේ. ඔහොම ඉන්න නම්. වැඩියයි වැඩියයි වැඩියයි. සුදු ෆෑන් එක දාන්න, ෆෑන් එක දාඩිය සුදු. ඔව් හිතවතුනි, දකුණු ආසියාවේ විශාලතම භූත මන්දිරය ඔබ තවම අනේ මට බෑ සුගත් ඕවට යන්න. ඔයා බය වෙන්න එපා ධම්මි. ඔයා වෙනුවෙන් ඕනේ යකෙක් එක්ක මං හැප්පෙන්නම් ධම්මි. ඔයා එන්නකෝ. ටිකට් අංකල්, මටයි මගේ පනටයි එක ටිකට් එකක් දෙන්න. යකෝ දෙන්නෙක්ට කොහොමද එක ටිකට් එකක් දෙන්නේ? දෙකක් ගනි. පෙනුමෙන් අපි දෙන්න දෙන්නෙක් වුණාට හදවතින් එක්කෙනෙක්. ආ එහෙමද පුතේ? පෙනුමෙන් මෙතන 50 ටිකට් දෙකක් වුණාට දැන් තියෙන්නේ එකක්. රුපියල් 100යි. අයුක්තිය අසාධාරණ රජ කරන මේ ලෝකේ ඔව්. මගේ සංකුට්ටි වෙන රුපියල් 100ක් කියන්නේ මොකක්ද අංකල්? හරි පුතේ හරි කරන් යන්න. දෙන්න ධම්මි අත. ඔයාගේ මේ අත අල්ලගත්තේ අතාරින්න නෙමේ ධම්මි. සත්තයි. ඔයා වෙනුවෙන් මං ඕන අපායකට යනවා. අනේ මට බෑ සුගත් ඕකට යන්න. බුදු අප්පා ධම්මි. ඒ මහ ලොකු ප්‍රේමවන්තයා කිව්වේ නම් කොහොමද? අතින්වත් අතාරින්නේ නෑ කියලා කිව්වේ. අවසානයට මාවත් දාලා දිව්වේ. ඔහොම ඉන්න නම්. ආ.